දිල්ෂාන්ටයි දෙව්නිටයි දෙන්නටම කිව්වා. ඒත් බුකින් එකක් දාගන්න බෑ අනේ ඔයත් එක්ක මං තරහයි. ඉතින් ඔයා වෙබ්සයිට් එකට යන්න එපා. වෙබ්සයිට් එකෙන් බුක් කරන්න try කරන්න. ඒකෙන් බෑ. හැමදාම දෙන්නේ කෝල් කරලානේ. මොකද්ද වෙබ්සයිට් එක අලුත් එකක් හැදුවද? වෙබ්සයිට් එක අප්ඩේට් කරලා තියෙන අපේ ස්ටුඩියෝ එකේ. ඕකේ. ඔයා ඒක බලන්න. එතකොට ලේසි. ඒකෙන් බුකින් එකක් දාගෙන එන එක ලේසි. මොකද හොට්ලයින් කොහොමත් ට්‍රැෆික් එක තියෙනවා. හැමෝම ඇවිල්ලා එක් කියනවා. හැමෝගෙම කම්ප්ලේන්ට්ස් උත් තියෙනවා. ඒව දරාගෙනත් ඉන්නවා. නෑ අනේ අයිතිකාරයෝ දෙන්නටත් කියලා බැරි නම් ඉතින් තව මොනවද කරන්නේ? හරි මට ඕනේ ලස්සන කලර් එකක්. පොඩ්ඩක් ඉන්න. හරි හරි. එක්කෝ මේක මේ විදිහට, නැත්නම් මේ විදිහට, නැත්නම් මේ විදිහට, මේ විදිහට. එකම විදිහ තමයි හැම එකෙම තියෙන්නේ. මේ එකම විදිය මොකද? ටෙක්නික් කීපයක් නේ. හරි හරි. මං කියන්නේ ඕකේ. හරි. You know? ඕකේ ඕකේ. එකම පාට. ඔව් එකම පාට. හරි. හරි ඔයාට ඕන ඇෂ් පැත්තට වැඩිපුර යනවා. හැබැයි ෆොක්සි ඔයාට මේන්ටේන් කරන්න පුළුවන්ද? කරගෙන ගිහින් මට ආයෙ ඇවිල්ලා බැනගෙන බැනගෙන නෑ යන්න එපා. මේන්ටේන් හරි අපි මොකක් හරි කරමු. ඔයාගේ ඇස් දෙක යන්නේ කොයි වගේ කලර් එකකටද? එක්ක මේක එක්ක මේක. ඕකේ එක්ක මේක එක්ක මේක. ඒ දෙකෙනුත් මොකෙන්ද යන්නේ? මේ වගේ යනවද? මට මැච් වෙයිද? ඔයා කොහොමත් ෆැෂනබල් නේ. ඉතින් ඔයා කොහොමත් යනවා. මොකද ඔයාට කොන්ෆිඩන්ස් එක තියෙනවා ඒක කැරි අවුට් කරන්න. ඔයාගේ ඊළඟ ගෝල් එක අපි අන්බොක්ස් කරලා දෙන්න. ඔයාගේ ලුක් එක. ඔරයිට්. නිකන් අර මාව දැක්කම බුදු අම්මෝ කියයිද? බුදු අම්මෝ ටයිප් එක තමයි. හරි බුදු අම්මෝ ලෙවල් එකක් අපි බුදු අම්මෝ ක්‍රියේට් ලෙවල් එකක් කරමු. ඔරයිට්. එක්සයිටඩ්? ඔව්. එහෙනම් අපි කරමු. ඔරයිට්. අම්මෝ. ඔයාගේ කට වහපු ෆස්ට් කෙනා මං හිතන්නේ මං හිතන්නේ. ආපු ගමන් බැනගෙන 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 ගියා. අම්මෝ අර අන්තිමට කියන්න ඕන ඔයාගෙත් අර මේ හැඟීම ගන්න ඕන නම් මෙතෙන්ට එන්න කියලා. ෂෝක් නේ. මටත් හරි හැපි ඔයා මෙහෙම කරනකොට හරි හැපි. Thank you මාව ට්‍රස්ට් කරාට ඒ වගේම thank you patiently 3 weeks හිටියට. ඔව්. ඔව් නේ හලෝ මේ දැන් ආයෙ ඒක මතක් කරන්න බෑ මම මෙච්චර සංසුන් හිටියා මම මෙතන. ඔව්. කලර් කරලා මූදේ නාලා පූල් නාලා ඔක්කොම කරලා ඇවිල්ලා මේ විදිහට කිසිම අර කොණ්ඩේ කැඩෙන්නේ නැතුව මේ විදිහට හරියට මං ලිෆ්ටින් එක කරගත්තේ කොලජන් බේස් ප්‍රොඩක්ට් පාවිච්චි කරලා ඒ කියන්නේ ප්‍රයිස් වගේ දේවල් යූස් කරලා මං ඔයාලට කිව්වා මං ඔයාලට මෙන්ෂන් කරා. ඕකේ. ඒ දේවල් කරගෙන හින්දා අපි මේ වගේ ඉෆෙක්ට් එකක් ගත්තා. ලස්සනයි. හොඳයි අනේ. ඒ මම බායි කියනකන් ඉන්න. අයින් හරි අයින් ගත්තා. එහෙනම් see you again. Bye. Bye. අර ඉංග්‍රීසි කතා කරන අයටත් thank you. Kevin. එයාට සිංහල පුළුවන්. එයාට සිංහල පුළුවන්. ඔව් මාධ්‍ය දැනුවත් කරන්න ඕනේ ඒ අයියට සිංහල පුළුවන්. හොඳට පුළුවන්. පුළුවන්. එන්න ඔයාලත් එන්න. right. යන්න ඉතින් දැන් යන්න. යන්න කියන්නේ එලවන්න. මොකද්ද?.